හැමෝටම සුබ දවසක් කියලා සාදරයෙන් එකතු කරගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද ඔයගොල්ලෝ ඉන්නේ මගේ DBMS correction series එකේ 49 වෙනි episode එකත් එක්ක. අපි බලමු මේ 49 වෙනි correction set එක අපිට complete කරගන්න තියෙන්නේ මොනවාද කියලා. ඉතින් අපි මේ 49 වෙනි correction set එකේදී use කරන්නේ RANABM school DB කියන database එක තමයි. ඉතින් මෙතනදී අපිට කරගන්න දෙන එක correction එකක් විතරයි අපිට මෙතනදී තියෙන්නේ complete කරගන්න. ඉතින් මේ correction එකේදී අපිට කියලා තියෙන්නේ මේ RANABM පාසලේ විදුහල්පතිතුමා කියලා තියනලු එයාගේ කම්පියුටර් එකට වෛරස් එකක් ආවොත් නැත්නම් මොන හරි හේතුවක් නිසා ඒ software ප්‍රශ්නයක් වුණොත් කියලා backup එකක් ඉල්ලලා තියෙනවා. ඉතින් මේ backup එක create කරන්න තමයි අපිට තියෙන DDL Query use කරලා. ඉතින් මේ නිර්මාණය කරන backup එකේ name එක RANABM school DB backup කියන name එක දෙන්න කියලා තියෙනවා. අපිට බලමු මේක කොහොමද create කරගන්නේ කියලා. ඉතින් අපිට තියෙන්නේ මුලින්ම C කියන folder එකට යන්න ඕනේ අපි. C folder එකට ගිහින් program files ගියා MySQL server endpoint 0 කියන folder එකට ගිහිල්ලා ඒක ඇතුළේ තියෙන bin කියන folder එක ඇතුළට යනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට link එක තියෙන කොටස click කරලා අපි මෙතන මෙන්න මේ ඔක්කොම අයින් කරලා cmd කියලා type කරගන්න ඕනේ. ඊට පස්සේ enter කරගන්නවා. ඊට පස්සේ අපේ මේ bin folder එකත් එක්ක මෙන්න මේ විදිහට cmd එක open වෙනවා. දැන් අපි මෙතන mysql dump uroot p මෙන්න මේ විදිහට දීලා අපේ database එකේ නම දෙන්න ඕනේ. RANABM school DB මෙන්න මේ විදිහට මම දාගන්නවා. ඊට පස්සේ අපි මේ backups තියාගන්න folder එකක් create කරගන්න ඕනේ. මම මේ folder create කරගන්නවා C එකේ users කියන folder එක ඇතුලේ තියෙන user කියන folder එකේ document එක ඇතුලේ මම backups කියන folder එකක් create කරගන්නවා. ඉතින් මම ඊට පස්සේ මේ folder එක ඇතුලට ගිහිල්ලා ඒ folder එකේ path එක අරගෙන ගිහිල්ලා cmd එකේ enter කරගන්නවා. දැන් මෙන්න මේ විදිහට add කරගෙන අපිට පුළුවන් මේක save වෙන්න ඕන name එක දෙන්න RANABM school DB backup කියන name එකෙන් දෙන්න කියලා තමයි principal require කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි අනිවාර්යෙන් මෙතන SQL කියලා දෙන්න ඕනේ. දැන් මම මේක enter කරගන්නවා password එක. ඉතින් කිසි ප්‍රශ්න නැතුව දැන් run කරනවා. මම දැන් පෙන්නන්න ඔයගලන්ට backup එක මෙන්න මේ විදිහට backup folder එකට backup එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ දෙන backup folder එක මෙන්න මේ විදිහට backup එක ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට මේක උඩ click කරලා පුළුවන් මේ backup එක open කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට backup file එක open වෙනවා. ඉතින් මම ඔයගලන්ට පෙන්නන්නම් මෙතන මේ SQL කියන එක දුන්නේ නැතොත් අපිට කොහොමද මේක view වෙන්නේ කියලා. මම මේ code එකම copy කරගන්නවා. ඉතින් මම දැන් මේ SQL අයින් කරලා මේක run කරගන්නවා. password එකේ ප්‍රශ්නයක් මම ආයි run කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට SQL ඇතුළේ කිසි ප්‍රශ්න නැතුව run වෙනවා. හැබැයි අපේ folder එකට ගිහින් බැලුවොත් මෙන්න මේ විදිහට තමයි අපේ backup එක save වෙලා තියෙන්නේ. ඉතින් මෙතන අපිට මේ අපි කලින් SQL script එක යටතේ save කරගත්ත backup එක නම් අපිට click කරාම HD browser එකෙන්ම open කරගන්න පුළුවන්. හැබැයි මේ SQL කියන එක නැතුව අපි save කරගත්ත backup එක මේ විදිහට click කරාම අපි දෙන්න ඕනේ open වෙන්න ඕන එක select කරන්න. එතකොට HD වගේ browser එකකින් නෙමෙයි notepad එකකින් වගේ තමයි view කරගන්න වෙන්නේ. ඒක නිසා අපි අනිවාර්යයෙන්ම මෙතන SQL කියන එක දෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම 49 වෙනි correction set එකක් complete කරගත්තේ. ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණා. ඔයාලා හැමෝටම ස්තුතියි. ඊළඟ වීඩියෝ එකත් එක්ක අපි ඉක්මනින්ම හමු වෙමු.